දෙදස් දහතුනේ අගභාගේ මම කියනවා මේ නැගෙනහිර පළාතේ සහරා නැමැති ඉලන්දාරි වහබ්වාදයට මුළු නැගෙනහිරම ගොදුරු කරගනිමින් ඉන්නවා මොහු අත්තරංගුවට ගන්න කියලා ඉල්ලුවා 2013 මං ඉල්ලුවේ රතු ලයිට් එකේ ඉඳලා ඉඳලා කොළ ලයිට් එක වැටෙනකොටම පාරපයින් જાතියක් නේ මේ රටේ ඉන්නේ මිනිස්සුගේ සමාධිය කොහෙද කියලා හිතන්නකෝ ඉතින් සහරානල වගේ කීගුණයක් මේකේ බිහි වෙන්න පුළුවන් අපි හුදෙකලායි වැඩුණු පිරිසක් නෙමෙයි අවුරුදු 20ක් අපි කැප කළා තියෙනවා මේ ජාතික ව්‍යාපාරයට ඔය ඇත්තන්ට පේනවා ඇති මේ ඒක මේ ආත්ම වර්ණ නැහැ මේ පන්සල දිහා බලන්නේ මේ අක්කර තුන කිඩමක් මගේ මට ආසාවක් තිබුණේ නැහැ මෙතන මේ තට්ටු ගණන් ගොඩනැගිලි ගහන්න ධර්මශාලාවක්වත් නැහැ බුදුගෙයක්වත් හදලා නැහැ අවුරුදු 20ක් තිස්සේ හැදුවේ මේ රටට මිනිස්සු අපේ වගකීම මිනිස්සු හදන එක ගොඩනැගිලි හදන එක නෙමෙයි කාමර 100ක් තිබ්බත් එක කාමරයකනේ බුදිය ගන්නෙ සිමෙන්ති කොන්ක්‍රීට් වලට යට වෙන්න මට චින්තනයක් තිබුණේ නැහැ. මට අපිට ප්‍රශ්නේ තිබුණේ මේ රටේ උපනුපන් දරු පැටවුන්ට මොකද්ද වෙන්නේ අනාගතේ. යම් දවසක ජාතික අරමුණක් හිසේ තියාගෙන මේ කැපකිරීමට මේ කැපකිරීම ජීවිතේ ජාතික අරමුණකට කැප කරන්න ඕනේ කියලා හිතුවද? ඒක ඇත්තටම මං හිතන බෝධිසත්ත්ව චර්යාවෙමයි කලේ. ඒ නිසා මම මාව නැති කරගත්තා. මං හිතන්නේ මේ වර්තමානයේ මං තරම් බැනුම් වහම භික්ෂුවක් නැතුව ඇති. මට නොකරපු චෝදනාවක් නැහැ. නමුත් මං හරි නිදහස් භික්ෂුවක්. මොකද මට කියලා දායක පරපුරක් නැහැ. මට හතර වේරුවක් නැහැ. මම කල්පනා කළේ මේ මුළු රටේම මිනිස්සු මගේ දායකයෝ. අපේ මිනිස්සු. ඒ හැඟීම විතරයි මට තිබුණේ. ඒ නිසා තමයි මට විවෘතව බය නැතුව ඕනම කැපකිරීමක් කරන්න පුළුවන්කම ලැබුණේ. මොකද මං කාගේවත් දේශපාලකගේ ගෝලෙක් නෙමෙයි. මං බුදුහාමරගේ ගෝලෙක්. 2012 අපි විවිධ දේශපාලන නායකයොත් එක්ක ඒ කියන්නේ ජාතික ව්‍යාපාරේ වැඩ කළා දැන් උදාහරණයක් විදිහට 2000 සියලු උරුමය හදද්දී අපි එතන සංඝ සභාව හදද්දී අපි එතන ත්‍රස්ත විරුද්ධ ජාතික ව්‍යාපාරය හදද්දී අපි එතන අපි පොඩි වුණත් අපි අපේ භූමිකාව පුළුවන් හැටියට අපි ප්‍රකට කළා බෞද්ධ බලවේගයේ උච්චතම අවස්ථාව තමයි 2004 ජාතික හෙළවුරුමේ බිහිවීම නම දෙනෙක් පාර්ලිමේන්තුව ඇරියා වෙනම දවසක් කතා කරන්න ඕනේ ඒ ගැන වෙනම කතා කරන්න මේ රටට කරපු මේ රට ගෙනියපු දිසාව එතනින් පස්සේ ඒ නායකයන්ට අපි ආයිබවන් කියලා තනියෙන් ගමනක් යන්න කියන එක නෙමෙයි අරමුණක් උදෙසා කැපවෙන්න අපි තීරණය කෙරුවේ මේ බලදේශපාලනය ඇතුලේ මේ නායකයෝ දිය වෙන හැටි දැකලා ඉස්සර වෙලාවම අපිට ওই ප්‍රහාර එල්ල කළේ කවුරුවක්වත් මේ දමිල මුස්ලිම් කවුරුත් නෙමෙයි මේ අපේම මේ දේශප්‍රේමී කියන ඔය සිංහම් පරෝගත බැටළුව තමයි අපිට ඒ ප්‍රහාර එල්ල කරේ අපි ඒකට බය නැහැ 2012 මැයි මාසේ 7 වෙනිදා අපි බොදුබලසේනාව පිහිටුවනවා ඒ පිහිටුවන්නේ මේ රටේ සිංහල බෞද්ධයට ප්‍රශ්නයක් තියෙනවා ඒ සිංහල බෞද්ධයන් අරාජික වෙලා තියෙන රට ඇතුලේ ඒ සිංහල බෞද්ධයන්ට නායකත්වයක් දෙන්න ඕන සිංහල බෞද්ධයෝ අනේක විද මිත්‍යා බලවේග වලින් සංස්කෘතික ආක්‍රමණ වලින් ආදී වශයෙන් වූ මේ මහා විපත්තිකර තත්ත්වයන් ගොඩක් තිබෙන උදාහරණයක් විදිහට අන්‍යාගමිකකරණය ඉස්ලාම්කරණය ඊළඟට වහබ්බාදී අන්තවාදය අනිත් පැත්තෙන් සිංහලයන් වන්දියාකරණය සංස්කෘතික ඝාතක කල්ලි සංස්කෘතික ආක්‍රමණය මේවට මූණ දෙන වැඩ පිළිලක් තිබුණේ නැහැ. ඒකට උත්තරයක් විදිහට තමයි බොදුබලසේනාව ගොඩ නැගෙන්නේ. බොදුබලසේනාව කියන්නේ මේ කාගවක්වත් මේක මේ පවර් ෆෝස් එකක් නෙමෙයි. ඒක බුදුහාමුදුරන්ට වග කියන කණ්ඩායමක් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිස එකතු කරලා තමයි මේ සේනාව හැදුවේ. බුදුහාමුදුරන්ටයි ඉති ශ්‍රාවක පිරිස තමයි බොදුබලසේනාව. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා ඒගොල්ලන්ගේ අභිවෘද්ධියට ඒගොල්ලන්ගේ ආරක්ෂාවට තමයි බොදුබලසේනාව පිහිටෙව්වේ. BBS එක හදලා අපි මහරගමදි කියනවා කතෝලිකයන්ට උඹලත් කතෝලිකයන්ටත් කතෝලික සේනාවක් හදාගනින්නilla. හින්දුන්ට කතා කළකෝ උඹලා ශිව සේනාවක් හදාගනින්නilla. ඇයි? අපට අනාගතේ මූණ දෙන දෙවන්ත ප්‍රශ්නයක් එනවා මේ ගෝලීය වැති වෙලා තියෙන ගෝලීය ත්‍රස්තවාදය අපිට බොහොම පහසුවෙන් රිංගන්න පුළුවන්. අපට අවුරුදු 30ක අධ්‍යක්ීම් අමිහිරි අධ්‍යක්ීම් තිබුණු රටක් මේ. අපේ මගේ වයසින් ගත්තොත් මම අවුරුදු 30ක් යුද්ධයේ පීඩනේ දැකලා තියෙනවා.
එතකොට යුද්ධය ඉවරනාට පස්සේ අපේ ඒකායන අදිෂ්ඨානයේ තිබුණේ කවදාකවත් මේ රටේ කොතනකවත් වෙඩි උණ්ඩයක් පුපුරනවා නොදකින්න බෝම්බයක් පුපුරනවා නොදකින්න නමුත් අවාසනාවකට මේ යුද උන්මාදයෙන් යුද ජයග්‍රහණයත් එක්ක මං හිතන්නේ මිනිස්සු Tamanගේ ජාතික වගකීම මමතක කළා ඔක්කොම හිටියේ වෙන ලෝකයක පර්ස් එක ගන්න බැලුවොත් හඳුනුම් බතවත් නැහැ පර්ස් එකේ ඒ ආදි වශයෙන් ගත්තාම මේක ඔය බෝම්බ පිපිරීම දක්වා ගත්තොත් ජාතික ආරක්ෂාව කියන එක බල්ලට දැම්මා මොකද්ද වෙන්නේ කියලා දැක්කේ නැහැ මේක රිසිසේ සතුරු බලවේග ජාත් ගෝලීය බලවේග මේ රට ඇතුළේ නිර්මාණය වුණා බුදුබලසේන සංවිධානය හදලා තුම් 6 මාසයක් විතර ගත වෙත් තැනදී අපේ රටේ අපිත් එක්ක ඓතිහාසිකව ජීවත් වෙච්ච ස්වදේශික පාරම්පරික ස්වදේශික පාරම්පරික සාම්ප්‍රදායික මුස්ලිම් ජන සමූහයක් ඉන්නවා. ඒ මිනිස්සු අපේ මිනිස්සු. ඒ සිංහල මුස්ලිම්වරු. ඒ මිනිස්සුන්ගේ බේද තිබුණේ නැහැ. ඇතැම් මුස්ලිම් මිනිස්සු හිටියා පන්සල් වලට ඉඩම් පූජ කරපු. තවමත් පන්සල් වලට දන් දෙන මුස්ලිම් මිනිස්සු ඉන්නවා. දන්සල හද දන්සල පටන් ගන්නකොට පළවෙනි හාල් මිටි දෙන්නේ මුස්ලිම් මිනිස්සු. බේදයක් මේක තිබුණේ නැහැ. බොදුබල සේනාවේ ප්‍රධාන එක ප්‍රධාන අරමුණක් කියලා තිබුණා මේ අන්තවාදී ආගමික මූලධර්මය මූලධර්මවාදීන් හඳුනාගෙන ඔවුන්ට ඔවුන්ව දුර්වල කිරීම එක අරමුණක් අපේ. ඒකෙදි අපේ ඇහැට පළවෙනියෙන් මුණ ගැහුණු ක්‍රිස්තියානි මූලධර්මවාදී සංවිධාන. අද ඒ ක්‍රිස්තියානි මූලධර්මවාදී සංවිධාන අද කාලවලතුමක් කතා කරනවා. හැබැයි 2005 වෙනකොට ඒගොල්ලෝ ඒක අපි ඒකට විරුද්ධ වෙලා පනතක් ගේනකොට ඒ කතෝලික සභාව ලොක්කම පාරට බැස්සා ඒ පනත කියන එකට විරුද්ධව. අද ඒගොල්ලන්ට වදිද්දි දැන් මේ ක්‍රිස්තියානි මූලධර්ම දෙ ප්‍රශ්නයක් වෙලා තියෙනවා. එදා ඒ වෙලාවේ ඒකට උත්තරයක් දුන්නා නම් සහරාන බොම්බ පුපුරගන්නේ නැහැ. වීරත්වයේ කියන්නේ නායකත්වයේ කියන්නේ දෙයක් වුණාට පස්සේ එතෙන්ට ඇවිල්ලා කඳුළු හලලා මේ මිනිසුන්ගේ මේ සංවේදනායක සෙල්ලම් කිරීම නෙමෙයි. ඒවයි වීරත්වයේ කියන්නේ නායකත්වයේ කියන්නේ ප්‍රශ්නයක් ඇති වෙන්න කලින් ඒක දැකලා ඒව වළක්වා ගන්න අනුශාසකත්වයේ සැපීම සහ ඒ වෙනින් පෙනීඳීම. දැන් මේ කඳුළු හලනවා හූල්නවා සම මේ කතා අදාළ නැහැ. දැන් කවුද අර ජීවිත උන්සිර වග කියන්නේ? ඒ නිසා මොකද ඔය නායක ඔක්කොරොබ් බිම් විස්තරේ කිව්වා. ඒ ක්‍රිස්තියානි මූලධර්මවාදය ගැන කතා කරනකොට සංවිධාන 455ක් මේ බෞද්ධ භූමියේ මේ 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 අපේ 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 ගෙදරනේ මේ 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 මෞබ්බ කියන්නේ අපේ මේක සිංහලයන් මේක හැදුවේ අපි. මේක ශිෂ්ටාචාරයේ ගොඩනැගුවේ අපි මේක සංස්කෘතිය හැදුවේ අපි ඒ නිසා මේක අපේ අපිට කියලා භාෂාවක් තියෙනවා අපිට කියලා ආගමක් තියෙනවා අපිට කියලා සම්ප්‍රදායන් තියෙනවා මේක අපේ හැබැයි එහෙමයි කියලා මේකේ ඕනම ජාතියකට ඕනම ආගමකට බොහොම රිසිසේ අපි වැඩෙන්න ඉඩ දුන්නා ඒක වෙන කවු කාගේවත් දෙයක් නෙවෙයි ඒක තමයි බෞද්ධ දර්ශනේ අපිත් එක්ක ඕනම කෙනෙකුට සහනශීලීව ඉන්න පුළුවන් මෙහෙම සහනශීලී ආගමක් ලෝකේ කොහෙවත් නැහැ එච්චර වැඩෙන්න දීලා තියෙද්දී මේ නොයෙක් නොයෙක් බලවේග ඇවිල්ලා මේකේ මම්පහරණ විට තමයි අපි කිව්වේ මෙන්න මේ අන්තවාදයන් දැන හඳුනාගෙන ඒගොල්ලන්ව විනාශ කළ යුතුයි කියලා. ඒ ක්‍රිස්තියානි මූලධර්මවාදය ගැන කතා කරනකොට සාම්ප්‍රදායික ස්වදේශික පාරම්පරික මුස්ලිම් මිනිස්සු රාශිය ඉතාම දැනුගත්. ඉතාම දැනුගත්. වැදගත් ඒකයි. ඒ මුස්ලිම්වරු ඇවිල්ලා අපිට කිව්වා හාමුදුරුවනේ ඔය එකක්වත් නෙවෙයි ප්‍රශ්නේ මේ රටේ අපේ මේ සාම්ප්‍රදායික මුස්ලිම් සමාජය මේ සිංහලයන් එක්ක හොඳින් ගනුදෙනු කරපු මුස්ලිම් සමාජය ඉතාම දරුණු විදියට වහබ්වාදයට සලෆිවාදයට කවුරුත් මේ ඔක්කොම වහබ්වාදය කරනවා කවුරුත් මේ සලෆිසම් ගැන කතා කරන්නේ නැහැ වහබ්වාදයට වඩා දරුණුයි සලෆිසම් කියන එක සලෆිවාදය මේ වහබි සලෆි මතවාද වලින් අපේ මුස්ලිම් සමාජය භයානක විදියට ආක්‍රමණය වෙමින් තියෙනවා ඔබ වහන්සේලට බුදු බවක් වෙනවා හාමුදුරනේ අපිව බේරගන්න කියලා කතා කළේ මේ මුස්ලිම් මිනිස්සු. ඒ කිව්ව සැනින් අපි මේවට මේව ගැන කතා කරන්න ගියේ නැතුව අපි අවුරුදු ගණනාවක් තිස්සේ අපි මේ ගැන අධ්‍යයනය කළා තිබුණා. තොරතුරු අපි රැස් කරගෙන තිබුණා.
ලෝකයේ බෞද්ධ රටවල් වල වෙච්ච විනාශය ගැන අපිට කියවීමක් තිබුණා. බෞද්ධ රටවල් බොහොම පහසුවෙන් ඉස්ලාම් කරන්න ගොදුරු වෙච්ච හැටි කතා කරන්න බය වෙන්න ඕනේ නැහැ. මේ අපේ කලාපේ මාලදිවයින කියන්නේ බෞද්ධ රාජ්‍යය. ඇෆ්ගනිස්තානය කියන්නේ බෞද්ධ රාජ්‍යය. පාකිස්තාන කියන්නේ ඊට පස්සේ මැලේසියාව, ඉන්දුනීසියාව තාමත් මැලේසියාව බෞද්ධ රටක් කියන එකට සාධකය මේ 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 ලියවිලා තියෙන සිංගප්පූරු විශ්වවිද්‍යාල මේ කවුතුහගානේ. ඉතින් මේ කලාපේ ඔක්කොම බොහොම වේගයෙන් මුස්ලිම් රාජ්‍යයන් බවට පත් වුණා. නමුත් අපි අනාදිමත් කාලයක් තිස්සේ මේක රැකගත යුද්ධ 800ක් කළා මේක ඇතුලේ මේ ඉතිහාසයේ. එහෙමයි අපි මේක රැකේ භාවනා කළා නෙමෙයි. භාවනාවත් කළා. සමහර ඒවා කරනවා සමහර ඒවා දින්නා. ඒක හෙරටත් වළංගුයි. එතකොට මේ මුස්ලිම් මිනිස්සු ලැබෙන හාමුදුරුවනේ තාම දරුණු විදියට මේ සලෆි මතවාදයේ සලෆිසම් නැත්නම් වහබිසම් මේ දෙකම මේ ගොදුරු වෙනවා මේ අපේ අපේ සමාජයේ. මේක ඔබ වහන්සේලා කතා කරන අපිට කතා කරන්න බෑ. මම ඔය ඇයි ඔයගොල්ලන්ට කතා කරන්න බැරි? හාමුදුරුවනේ ඒක ඒ තරම්ම දරුණුයි. අපි කතා කළොත් අපිට මුං ගහනවා. අපේ අය මරලක් තියෙනවා. මේ ගැඹුරින් අපි ඒක හිතට අරගෙන මේ ප්‍රශ්න අපි කතා කරන්න ගත්තා. ඒක පටන් ගත්තේ හලාල් වලින්. වහබ්වාදයේ අනතුරු පිළිබඳ මුලින්ම කතා කළේ මොකද අපේ රටේ ඉන්නවනේ මේ තකතිරු මේ මම්පුර ජාතකයේ දේශපාලක ටිකක් නේ ඉන්නේ. ඒගොල්ලෝ සරුවක් නිල වගේ ඉන්නේ හැසිරෙන්නේ. ඔක්කොම දන්නෝ. ඔක්කොම දන්නෝ. කතා කරන්න ගියාම කයිවාරුකාරයෝ වැඩිනේ. මගේ අම්මේ දැන් මේ අවුරුදු 70 තුල මේ රට ගෙන මේ මේ කයිවාරු හැටියට මේ රට තියෙන්නේ බෑ. තවුතිසාවට උඩ ලෝකේ තියෙන හොඳම එක වෙන්නේ බෑ මේ කයිවාරු ගහරට මේ බණ කියන හැටියටයි. අවුරුදු 70 තිස්ස මුම් මේක කෑවා. මාරුවේ මාරුවට. බුද්ධාගමත් කෑවා. අන්තිමේදී මේ දේශපාලඥයෝ කිසිම කලෙක අදාළ එක ප්‍රශ්නයක්වත් විසඳුවේ නැහැ. උන්ගේ වාසියට සමහර ප්‍රශ්න නිර්මාණය කෙරුවා. එහෙම නැත්නම් සමාජය තුළ ඇති වෙන ප්‍රශ්න ඒගොල්ලන්ගේ වාසියට කළමනාකරණය කෙරුවා. හැම ගැටුමකම තත්ත්වය ඒකයි. අපි මේ ප්‍රශ්නය කතා කරගෙන ඉද්දී අද ඔය වහසිබස් දොඩන සිංහම් පොරෝගෙන මුස්ලිම් මන්තවාදය නැති කරන්න ඕනේ කියලා කතා කරන ඔය උදවිය එදා මෙන්න ජාතිවාදයක් අවුස්සනවා, මෙන්න නැති ප්‍රශ්නයක් හදනවා, හනේ අහිංසක මුස්ලිම් මිනිස්සු මෙහෙමයි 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 මේවා මේ නෝර්වේ කොන්ත්‍රාත් මේක වෙන එකක් මේ මහින්දගේ ඡන්ද කඩන්න. කී සැරයක් උත්සාහ කළාද දෙයියනේ 2013 අගභාගේ මම කියනවා මේ නැගෙනහිර පළාතේ සහරා නැමැති ඉලන්දාරි වහබ්වාදයට මුළු නැගෙනහිරම ගොදුරු කරගනිමින් ඉන්නවා. සුෆි මුස්ලිම්වරුන්ගේ සොහොන් කඩනවා. ආයුධ ගනින් කපපන් කොටපන් මරපන් කියලා වීදි සංචාර කරනවා, වීදි සටන් කරනවා. මේ මිනිහා දැන් ඕන රටින් පන්නන්න හදනවා සිබ්ලි ෆාරුක් සහ අබ්දුල් රහ්මාන්. යහපාලනේ සදාහු පෙරමුණ හදාගෙන මොහු අත්අඩංගුවට ගන්න කියලා ඉල්ලුවා. 2013 මං ඉල්ලුවේ. මගේ ළඟ ලියවිලි තියෙනවා. මම මේක 2013 කියන්න කලින් අලෙවි මවුලානා මැතිතුමා කියනවා 2007 අසාද් සාලිගේ සහෝදරයා රියාද් සාලි දෙවටගහ බල්ලියේ බාරකරුවේ ඔවුන් තමයි මේ ක්‍රියාදාමයේ හිටියේ. මේ වහබ්වාදය රටට ඒ කියන්නේ ඔවුන්ගේ ලියවිලි තියෙනවා වහබ්වාදී ආයුධ සන්නද්ධ ක්‍රියාකාරකම් සහිත කණ්ඩායම් නැගෙනහිර ගොඩ නැගෙනවා. ඒක කුරුණෑගල පරගහදිනේ තියෙනවා, නිට්ටඹුවේ තිහාරයේ තියෙනවා, හලාවත මාදම්බේ තියෙනවා, වැලිගම තියෙනවා, කාතන් කුඩියේ තියෙනවා. මේක ජාතික ආරක්ෂාවට බරපතල තර්ජනයක් වහාම මේක මර්ධනය කරන්න කියලා ඉල්ලුවේ අපි නෙමෙයි. අලේ මවුලාල මෙත්තුමාල ඔය රියාද් සාල්ල වගේ උදවිය. දැන් මේ අසාද් සාල් දස්වාදී අල්ලගෙන මරාගෙන කන්න හදන මේ මිනිස්සයා වහබ්වාදයට විරුද්ධ මිනිස්සු වෙයි.
මේ මෝඩ දේශපාලන හැසිරීමන්නේ මේ තියෙන්නේ අර ඌට ගහනවා මූට ගහනවා දැන් මේකත් මේ පාපන්දුවක් කරගෙන අර මරිච්ච මිනිස්සුන්ගේ ජීවිතවලට වගකීමක් දෙන්නේ නැතුව දැන් එක කට්ටිය සහජීවනය ගැන කතා කරන මේ ප්‍රශ්න විසඳන්න කතා කරන්නේ නැහැ මේක පදනම් කරගෙන ඡන්ද කොට හදාගන්න කතා කරනවා මොන තුච්චකමක්ද මේ මුන්ට බැරි වෙලා තියෙනවනේ මෙච්චර අනතුරක් වෙලා මේ සිංහලයේ ටිකට UMP JVP ශ්‍රී ලංකාව කියලා ભેදයක් නැතුව එක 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 තලයකට සිංහලය වෙනුවෙන් නෙමෙයි මේ රටේ උපනුපන් දරුපරව් પરම්පරාව සහ මේ ඉන්න මිනිස්සුන්ට මිනිස්සුන්ගේ මූණ වලට හිනහාවක් අන්දන්න පුළුවන් විදියට මේ කොටහක් ඉස්කෝලේ යනවා තව කොටහක් එක එක මොන මොකද්ද මේ මොන මොන සෝබනකාරී වැඩක්ද එකතැනකට ඇවිල්ලා ඇයි ඔය නායකයන්ට එක වේදිකාවට ඇවිල්ලා කියන්න බැරි අපි එකතු වුණා බොල එකතු වෙයල්ලා මුම් බෙදිලා රටට කියනවා සමගි වෙන්න කියලා ඒ මහයුන්ට එකතු වෙලා කියන්න එපැයි රටේ මිනිස්සුන්ට බලාපොරොත්තුවක් දෙන්න එපැයි රයිට් පොලිටිකලි අපි ස්ට්‍රෝං ජාතික ආරක්ෂාව හරි අපි එකට වැඩ කරන්න එක තැනකින් මේක මෙහෙ වෙනවා ඉවර කරනවා මේක LTTE වගේ එකක් නෙමෙයි LTTE මරාගෙන මැරෙන බෝම්බකරුවාට තිබුණ ඉලක්කයක් ඒක දේශපාලන ඉලක්කයක් උන්ට අරමුණක් තිබුණේ අරමුණ දේශපාලන එකයි මේ අරමුණ අබුබකර් බග්දාදි කියනවනම් ISIS එකේ නායකයා දෙවියන් වහන්සේ අපට කියලා නැහැ ජයග්‍රහණය කරන්න. අපට කියලා තියෙන්නේ කෆීර්වරු ඉස්ලාමයට විරුද්ධ අන්‍යාගමිකයන් මරා දමන්න. ඒක ලෝකේ යම්තාක් පවතීද ඒ තාක්කල් අපි මේක මරාගෙන මැරෙනවා. හෙට එන්න පුළුවන් ISIS නේ වෙන පන්නේ එක එක. ISIS වලට කලින් අපි ආවේ තලිබාන්ලා, අල්-ක්වයිඩා ආදී වශයෙන් අල්-ෂබාබ් ඊළඟට ටොයිබයි ඉහ්වාන් මුස්ලිම් ජමාත ඉස්ලාම් ඔය වගේ සංවිධාන 52ක් තියෙනවා ලෝකෙ මරාගෙන මැරෙන. හෙට එන්න පුළුවන් අලුත් එකක්. එතකොට අපි මේ වහබ්වාදී අනතුර 2007 මේක කතා කරනවා දැකලා අපි අවුරුදු 5කට පස්සේ දැන් ඔන්න අපි අතර ගත්තා. අපි මේක අරගෙන අනේ මේ රටේ පොදු මහ ජනතාව කරේ සිංහල බෞද්ධ දැන් සහරාන් බැලුවේ නැනේ කොච්චිකඩේ පල්ලියේ ඉන්නේ සිංහලද UMPද JVPද ශ්‍රී ලංකාද සල්ලි තියෙනවද නැද්ද පොහොසත් දුප්පත්ද බඩේ දරුපටව වෙනවද මුකුත් බැලුවේ නැහැ නේ බෝම්බෙට ඒ මිනිස්සු විනාශ වුණා. ඔය විනාශ වෙන්න කලින් කෑ ගහලා අන්තිමට අපි කොච්චර කෑ ගැහුවද කියලා කිව්වොත් එළියට බැස්සහම මගතොලේ දැක්කහම මිනිස්සු ඇඟිල්ලෙන් අල්ලලා පෙන්නුවා ඒ අර කෑ ගහන හාමුදුරු අර රණ්ඩු කරගන්න හාමුදුරු මට නම් පට බැන්ද එහෙමයි මට ආපද පැත්තකින් තියලා කමටහන පැත්තකින් තියලා ශාසනික පිළිවෙත් වලින් යම් මට්ටමකට ඒවට අඩු වෙලාවක් දීලා වැඩි කොටසක් යෙදුවේ මේ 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 රට වෙනුවෙන් අන්තිමට නිඳා කළ අපහාස කර කරත් අපි ඒත් අතෑරියේ නැහැ මොකද මේ අනතුර ඊට වඩා ලොකු නිසා නමුත් මේ මුග්ධ දේශපාලකයෝ ඒ හඬ නගන කාලේ පුරාම කිව්වේ ඔන්න මුස්ලිම් ප්‍රශ්නයක් ඇදලා අරගෙන දැන් ඔන්න මේ පළාත් සභාව කල් දාන්න ඔය ප්‍රොජෙක්ට් එකක් එහෙම නැත්නම් විවස්ථාව පරාජය කරන කුමන්ත්‍රණය. ඔහොම කිය කියා මේ අදාළ ප්‍රශ්නේ බෝම්බේ පුපුරනකම්ම මේක හෙළිදරව් කළා ඒ වෙලාවේ මේ උත්තරයක් ගත්තා නම් අද සහරන් ජීවත් වෙනවා. එහෙනම් අත්තරංගු. එහෙනම් මේ ප්‍රශ්නේ මුල අග හොයාගෙන ඉවරයි. දැන් බෝම්බෙත් එක්ක අපි දන්නේ නැහැ මේකේ මුල කොහෙද මොකද මේක බ්ලඩ් කැන්සර් එකක් වගේ මේ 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 ඉස්ලාම් ටෙරරිසම් කියන එක. බ්ලඩ් කැන්සර් එකක්. කෙසේ හෝ වේවා වහබ්වාදය ගැන අපි වෙනම මාධ්‍ය සාකච්ඡාවක් කරනවා. ඒකෙදි කිව යුතු නොකිව යුතු බොහෝ කරුණු අපි සතුව තියෙනවා. ඒවා ආරක්ෂකංශත් එක්ක කතා කරන්න ඕන දේවල් රටේ නායකයොත් එක්ක ඒක අපි වෙනම විදිහකට ඒකට අපි මොකද කොච්චර මහන්සි වුණත් කොච්චර කලකිරීම තිබුණත් මාවල ලාහිරේ දැම්මත් කරන්න දෙයක් නැහැ. රට වෙනුවෙන් අපිට යුතුකම කරන්න වෙනවා. විශේෂයෙන් මේ පංචස්කන්ධ මේ ඉන්න උන්දලකට වඩා මේ උපනුපන් දරුපට වුන්ට අපි උන් වෙනුවෙන් මේක කරලා තියනවා නැත්නම් අපේ සොහොන් කොත්වල තෙන ගහනවා. ඒ නිසා කොච්චර මහන්සි වුණත් කොච්චර නිඳා කළත් අපිට ඒක වැඩක් නැහැ. ඒ සියල්ල ඉවසගෙන මේකට අපි නායකත්වය දෙනවා මේක පරාජය කරන්න. මේක පරාජය කරන්න ඕන. මේක කරන්න පුළුවන්. ඒකට අපි බය වෙන්න ඕනේ නැහැ. අනිවාර්යයෙන් මේක පරාජය කළ යුතුයි පරාජය කළ හැකි. ඒකට බය වෙන්න ඕනේ නැහැ. මේ ත්‍රස්තවාදීසලා දණින් වෙවුලන්න ඕනේ නැහැ. පරිස්සම හදාගෙන ජාතිය සමාධියටපත් කිරීම විතරයි තියෙන්න ඕනේ. රට සමාධියෙන් තියන්න ඕනේ. පාර යනකොටත් මේ වම් පැත්ත දකුණු පැත්ත මාරු වෙන මිනිස්සු වෙන රටක් නේ මේ. රතු ලයිට් එකේ ඉඳලා කොළ ලයිට් එක වැටෙනකොටම පාර පයින් ජාතියක් නේ මේ රටේ ඉන්නේ. මිනිස්සුගේ සමාධිය කොහෙද කියලා හිතන්නකෝ. ඉතින් සහරාන වල වගේ කීකුණක් මේකේ බිහි වෙන්න පුළුවන්. ඒ සමාධිය බිඳලා තියෙන ජාතියේ. ඒ නිසා මුළු ජාතියම සමාධියටපත් කරන්න ඕන.
ආගමික නායකයන්ගේ අතර මේ වැඩපිළිවෙල ගන්න ඕන. එතනින් පස්සේ අපිට බයක් නැතුව මේ රටේ මිනිස්සු ඉන්න පුළුවන් පරිසරයක් හදන්න ඕන. වහබ්වාදයට අදාළ තොරතුරු සාක්ෂි මං හිතන්නේ මට ඩබල් PhD එකක් කරන්න පුළුවන් තරම් දැනුම තියෙනවා ඒ සම්බන්ධයෙන්. මම අවුරුදු 15ක් විතර මේ ගැන ස්ටඩි කරලා තියෙනවා. මියන්මාරට ගිහිල්ලා මියන්මාරේ උනේ මොකක්ද? දකුණු තායිලන්තේ උනේ මොකක්ද? ඇයි බංගලාදේශයේ බරුවා චග්මා බෞද්ධයෝ චිතගොන්න වලට කඳුකරයට වෙලා ඉන්නේ කොහොමද? මේ ඔක්කොම ගැන අපි පුළුල් අධ්‍යයනයක් පතපොතින් විතරක් නෙමෙයි ප්‍රත්‍යක්ෂ වශයෙන් ඒවට ගිහලා මම රොහින්ජා වලටත් ගියා. ඒ කරන බොරුව දැක්කා. මම විනාශ කළා ඒගොල්ලන්ම ලෝකෙට දෙනවා මෙන්න බෞද්ධ අපිට ගහනවායි කියලා. ඉතින් එතන ඉඳලා මේවා අත්දැකලා තියෙන නිසා මේ ප්‍රශ්නේ විසඳගන්න අපි කොන්දේසි විරහිතව අපිට වැඩ කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි ඒක කරනවා. වහබ්වාදය ගැන මම කියුවේ ඒකයි වෙනම අපි කතා කරමු. ඒක වෙනම එකක්. මොකද දැන් මේ හැසිරෙන හැටියට බොහොම මුග්ධ විදියටයි මේ වැඩේ මේ කරන්නේ. මෝඩ විදියට මේ ප්‍රශ්නේ මේ හැන්ඩල් කරන්නේ. අපි සාම්ප්‍රදායික මුස්ලිම්වරු කවුද කියලා තේරුම් ගන්න ඕන. පාරම්පරික අය කවුද? ස්වදේශික මුස්ලිම් අය කවුද? වහබ්වාදීන් කවුද කියලා හඳුනගෙනයි මේක කරන්න ඕන. මේ අනියම ආර්ථය අරයට ගහනවා, මෙයාට ගහනවා, අර ඇමතිට ගහනවා, මේ ඇමතිට ගහලා මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. හේතුවයි නසන්න ඕන. දැන් මහ ලොකුවට බුද්ධාගමලු කොහෙද මේක බුද්ධාගම? ප්‍රශ්න විසඳා ගැනීමේදී අපේ ජීවන ජීවිතයේ ප්‍රශ්න විසඳගන්න උදේ ඉඳලා හැන්ද වෙනකම් බණ කියනවා. හැබැයි රටේ ප්‍රශ්න විසඳ ගැනීමේදී මේ සමාජීය ප්‍රශ්න විසඳී බුද්ධාගම එකක්වත් පාත්‍රය කරගන්නේ නැහැ. ඒකට යන වෙන කොහේ හරි මේ පිස්සු උපදෙස් ගන්න. විසඳුම තියන්නේ අපි ළඟ. ඒක හේතුඵල වාදය. හේතුව නොනසා ඵලය නසන්න බෑ. ඒ නිසා සහරාල්ලා තව 30-40ක් එයි. ඒ පංචස්කන්ධ ගැන අපිට අනුකම්පා කරන හැරෙන කරන්න දෙයක් නැහැ. වාසනාවට මම මුස්ලිම් මිනිහෙක් වුණා නම් මාත් වහබ්බාදෙට එයි. වාසනාවට අපි සිංහල බෞද්ධ වුණා. ඒක අපිට කියන්න බෑ. ඒ නිසා මේ ප්‍රශ්නය අල්ලගෙන මේ මුස්ලිම් සමාජයේ අන්තවාදයට තල්ලු කරන්න එපා. ඒක දේශපාලනයට ඉඩ දෙන්නත් එපා. කරුණාකර දේශපාලක මේ ප්‍රශ්නේ කතා කරන්න එපා. ඒක අපි කතා කරනවා. අපේ සොසයිටි අපිට පුළුවන් ඒක හදාගන්න. අපි කියන්නම් මද්රසාව ඕනද නැද්ද? දේශපාලකයකට අත ගහන්න එපා. බුර්කාව මොකද්ද? නිකාබේ මොකද්ද? හිජාබේ මොකද්ද කියලා පටල මේක තේරෙන්නේ නැති දේශපාලකයන්ට පුළුවන්ද මේකට උත්තරයක් වෙන්න? 2013 ඔක්තෝබර් මාසේ 9 වෙනිදා බදුල්ලේ බොදුමහසමුළුවක් තියලා මම එදා කියනවා හිස්බුල්ලා මණ්ඩපේ නැගෙනහිර හිස්බුල්ලා මණ්ඩපේදී මෙන්න සෞදි අරාබියාවෙන් එනවා සෞදි අරාබියාවේ ෂරියා උපදේශක ජුමාන් සහරාණි මට මතකේ විදියට එනවා මේ විශ්වවිද්‍යාලට මුල්ගල තියන්න. දැන් මේක එක එකනක් අයිවාරු ගහනවා මේ අප්පිනම් දැනන් හිටියේ නෑ. මම කොහොමද 2013 දන්නේ මේ හදන්නේ මලික් අබ්දුල්ලා විශ්වවිද්‍යාලය කියලා? මලික් අබ්දුල්ලා විශ්වවිද්‍යාලයට මුල්ගල තියෙනවා. සති දෙකයි මුල්ගල තියලා මම මේ හිරිදරව් කරනකොට එදා කට්ටිය මේකට එකතු වුණා නම් මර මිලියන 1500ක් වීදම් ගන්නකම් කොහෙද හිටියේ? ඇස් තිබුණ නැද්ද? ඔය පාරේ ගිහිල්ලම නැද්ද මේ කවුරුත්? දැන් මේ සහරාණගේ බෝම්බ පිපිරුවාමද මේ විශ්වවිද්‍යාලය දැක්කේ? ඔය පාර වහලා තිබුණ නැහෙනි. 2009 යුද්ධෙන් පස්සේ මේක පටන් ගන්නෙ. එදා මේවා මේ බොරු කතා. එදා ඒක නවත්ත ගන්න තිබුණා. එතකොට ඒක ක්ලේ නැහැ. ඒ හින්දා හේතුඵලවාදී න්‍යායෙන් විතරයි මේක විසඳන්න පුළුවන්. අපි හේතුව නසන්න ඕනේ. කියන්නේ වහබ්වාදයට මේ මිනිස්සු ගොදුරු වෙන්නේ ඇයි? අන්න ඒ ගොදුරු වීම වළක්වා ගන්න අපි මුස්ලිම් සහෝදරත්වයේ උපකාර අරගෙන මේක අපේ ප්‍රශ්නයක්. අපේ ගේ ඇතුළේ මේ ගහගන්නේ. අපට කාමර බෙදා ගන්න පුළුවන්. ඉස්සලා ගේ පරිස්සම් කරගමුකෝ. ඒ පළවෙනි වගකීම තියෙන්නේ සිංහල බෞද්ධ අපට. මොකද මේ අපේ ගේ ඇතුළේ තමයි දැන් මේ කචල් එක තියෙන්නේ. ඒක නිසා gedara aitikaryo ඉන්නවනම් පිටෙවුන් වගේ හබලාට ඕන දෙයක් කරපල්ලා. දැන් අර දැකි බහුගිය දවස්වල මේ නිකාබේ බුර්කාව ගැන අපි මුස්ලිම් සමාජයෙන් අහන අහන දෙයක් තියෙනවද? බුර්කාව තහනම්, ෂරියා තහනම්, මද්‍රසා තහනම්. යකෝ මේක අපිනේ. ඒක කියන්න කොන්දක් නැහැ නේ මේකේ කුඩවත්. මේක අපේ රට.
එතෙන්ට මේක ගේන්න ඕන. දැන් හලාල් ගේනකොට ඔය ජමීතුල් උලෙමලා අපි හලාල් කියලා ප්‍රොසෙස් එකක් ගේනවා. මේ සිංහල බෞද්ධ බහුතරයෙන් ඇහුවද? ශරිය බැංකින් ගෙනාවා. සිංහල බෞද්ධයන්ගෙන් ඇහුවද? කතෝලිකයන්ගෙන් ඇහුවද? හින්දුන්ගෙන් ඇහුවද? නෑ, ඒගොල්ලෝ ඒක ප්ලාන් කරන් ගියා. එතන මුට්ටි දදා බැලුවා, ගහන්න එකෙක් නෑ. ගහන්නේ ඥානසාරල විතරයි. ඥානසාරට ගැහුවාම හරි කියලා මට ගහලා දැම්මා. ඒ ගැහුවේ සිංහල දේශපාලකයෝ. මේක දරුලා වැටුණා. මට නෙමෙයිනේ ගහන්න ඕනේ මේ. මේක පුදුම රටක් නේ. හොරා අල්ලලා දෙන එක තමයි අල්ල හිරේ දාන්නේ. ඉතින් ඊළඟට අධිකරණ පද්ධතියේ උසාවි 68ක් තියෙනවා ක්වාසි කෝට්ස්. එතන ශරියාව කියන්නේ අපේ විවස්ථාව එකක් නෙමෙයි. අපි සෞදියට ගියා නම් අපි එහෙ ලෝ එකට රෙස්පෙක්ට් කළා, අපි එහෙ හිටියා. ජපානට ගියා නම් ජපාන නීතියට ගරු කළා, ඒ සංස්කෘතියට රෙස්පෙක්ට් කළා, එතන හිටියා. ඇයි මේක විතරක් මේ ඔක්කොම සෙල්ලම්? දේශපාලකයෝ තමන්ගේ උවමනාවට මේ රට පජාතික කළා. ජාති අභිමානය විනාශ කෙරුවා. එකින්ද තවදුරටත් මෙහෙම යන්න දෙන්න බෑ. මේක නවත්තන්න ඕනේ. මේක නවත්තන්න පුළුවන් සමාජයක් හැරෙට පොදුවේ පක්ෂ බෙහෙත දුරලලා එකතු වුණොත් විතරයි. අපි ඒකට නායකත්වය දෙන. ඒක දේශපාලන නායකත්වයක් නෙමෙයි. මේකට UMP කාර්යයක් තියෙනවා. නිල් කොළ පාට කණ්ණාඩි ගලවල දැන් රටගෙන හිතාපල්ලා. මේ ඔක්කොම එකතු වෙලා මේ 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 කන්නේ අනාගතය අපේ. අපි මෙරළේ තව අවුරුදු 10කින් 15කින්. ඒ නිසා උපනුපන් දරු පැටවුන්ට මේ රට ඉතුරු කරන්න නම් පොදුවේ සමාජීය වගකීමක් තියෙනවා. රටේ සියලු පුරවැසියන් සිංහල දෙමළ මුස්ලිම් කියලා ભેදයක් නැතුව අපි ඔක්කොම මේ අන්තවාදයට විරුද්ධව අනිවාර්ය වශයෙන් වැඩ කරන්න. ඒකට අපිට නායකත්වය දෙන්න පුළුවන්. ඒ නායකත්වය දෙනවා. ඒ කිසිම පැකිලීමක් නැහැ. හොරගල් අහුලනේ උන්ට ඒ වැඩේ කරන්න දෙන්නෙත් නැහැ අපි. ඒකට නායකත්වය දෙන්න අපිට බයිකුත් නැහැ.